අපේ ගෙදර ලයිව් YouTube channel එකට අදත් ඔයාලා සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු අල වලින් පෝෂ්‍යදායී ඔම්ලට් එකක් හදන්නේ කොහොමද කියලා. මෙන්න මේ ටික තමයි අපේ ඔම්ලට් එකට අවශ්‍ය කරන්නේ. මෙතන මම අල අරන් තියෙනවා. බිත්තර, ලූණු, අමු මිරිස්, කැරට්, තක්කාලි, බටර්, චීස්, ගම්මිරිස්, ලුණු කුඩු, කහ කුඩු. අපි දැන් මුලින්ම අලගෙඩිය පෙති කපා ගමු. මම මෙතන සාමාන්‍ය අලගෙඩියක් අරන් තියෙන්නේ. මේකේ ග්‍රෑම් 150ක් තියෙනවා. අපි ගොඩාක් මහතත් නැති හීනිත් නැති තීරු තමයි කපා ගන්න ඕනේ. මෙන්න මේ වගේ අල තීරු. මම දැන් ඔම්ලට් එක හදාන්නේ මේ පෑන් එකේ අපි එකට බටර් ටිකක් ගාගමු. මෙතන බටර් මේස හැන්දක් විතර තියෙනවා අපි ඒ ටික ගා ගන්නවා. ඔයාලට බටර් වෙනුවට තෙල් ගා ගන්නත් පුළුවන්. බටර් ගා ගත්තාම ගොඩක් රසයි. අපි දැන් මේ බටර් ටික උඩින් අලපෙති ටික අතුර ගන්න ඕනේ. මේ විදිහට අපි මේ ගානට කපාගත්ත අලපෙති ටික මේ පෑන් එකේ උඩින් අතුර ගන්නවා. මේ විදිහට අපි අලපෙති ටික ඔක්කොම තියාගමු. අපි දැන් ලිපේ තියලා අල ටික තඹ ගමු. ගොඩක්ම අඩු ගින්දරේ තමයි තියන්නේ. මේක උඩින් මම ලුණු චූට්ටක් දා ගන්නවා. ලුණු ගම්බිරිස්. අපි අලපෙති දානකොට මේ විදිහට අලපෙති අතර ඉඩ තියෙන විදිහට තමයි දා ගන්න ඕනේ. එතකොට අපේ ඔම්ලට් එක දාගත්තාම ඔම්ලට් එක හොඳට අලපෙති අතරට යනවා. අපි ගම්බිරිස් චූට්ටකුත් දාගමු. අපි දැන් මේ ටික වහලා මද ගින්දරේ විනාඩි 6ක් තඹ ගමු. මේ ටික තැම්බෙන අතරේ අපි ඔම්ලට් එක හදමු. මම දැන් බිත්තර 3 කඩලා බෝල් එකකට දාගත්තා. ඒකට ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් දා ගන්නවා. අපි අලයකට දාගත්තත් මේ ගම්බිරිස් වලින්ම තමයි. ඒකටම ලුණු කුඩු තේ හැඳි භාගයයි කහ තේ හැඳි 8න් එකයි. අපි ඒ ටික දාලා ටිකක් බීට් කරගමු. මම දැන් බිත්තර ටික බීට් කරගත්තා. ඒකට අපි ලුණු එකතු කරගමු. මෙතන සාමාන්‍ය ලුණු ගෙඩියක් තියෙනවා. ඒකටම ඕමිරිස් කරල් 2යි. මෙතන කැරට් අල භාගයක් තියෙනවා. තක්කාලි මේස හැඳි එකමාරක් විතර තියෙනවා. ඒ ටිකක් දා ගන්නවා. අපි ඒ ටික දාලා කලවම් කරගමු. අපි මේ වෙලාවේ ලුණු සැර එහෙම කොහොමද කියලා බලන්න ඕනේ. අපි හදාගන්න මේ ඔම්ලට් එකට බිත්තර, එළවලු, බටර් ගොඩක් දේවල් තියෙන හින්දා පොඩි දරුවන්ටත් දෙන්න පුළුවන්. එහෙම දෙනවා නම් ලුණු, ගම්බිරිස් ටිකක් අඩු කරන්න. අපි දැන් මත ගින්දරේ විනාඩි 6ක් අපි අල ටික තඹ ගත්තා. එරලා බලමු. මේ විනාඩි 6ක් තිබ්බහම අපි අල ටික මේ ගානට තැම්බෙනවා. ඒ ප්‍රමාණය තැම්බුණාම ඇති. අපි ටිකක් මෙහෙට මෙහෙටලා තියෙන අල ටික හදාගමු. අපි හදාගත්ත ඔම්ලට් මිශ්‍රණය අල ටිකට දාගමු. මේ විදිහට හැමතැනම මේ යන විදිහට හදා ගන්න ඕනේ. අපි දැන් ඔම්ලට් එක වහලා මද ගින්දරේ හදාගමු. ගොඩක් ගින්දර වැඩි කරන්නේ නැහැ. එහෙම වුණොත් එහෙම අපේ අල ටික අඩිය කර වෙනවා. අඩුම ගින්දරේ තමයි හදා ගන්න ඕනේ. අපේ ඔම්ලට් එක හැදෙන අතරේ අපි චීස් ටික කපා ගමු. මම මෙතන මොසරෙලා චීස් ග්‍රෑම් 50ක් ගත්තා. ඔයාලට මේක ග්‍රේට් කරලා දාගන්නත් පුළුවන් නැත්නම් කපලා දාගන්නත් පුළුවන්.
මම ඒක කපලා දැන් හදා ගන්නවා. ඔයාලට මොසරෙලා චීස් ම අවශ්‍ය නැහැ. මේ වගේ චීස් ස්ලයිසස් තියෙනවා නම් ඒකත් කපලා අරගෙන ඔම්ලට් එකට දා ගන්න පුළුවන්. ස්ලයිසස් දෙකක් විතර තිබුණාම ඇති. මේ විදිහට. අපි දැන් ඔම්ලට් එක හැදුනහම චීස් එක දාගමු. අපි දැන් ඔම්ලට් එක බාගෙට හැදිලා තියෙන්නේ. අපි දැන් චීස් ටික දාගමු. අපිට චීස් නැතත් කෑමට ගන්න පුළුවන්. චීස් දාගත්තාම ගොඩක් රසයි. අපි දැන් චීස් එක මෙල්ට් වෙන්න වහලා තියමු. දැන් අපි බලමු අපේ චීස් ටික මෙල්ට් වෙලා වගේ. දැන් චීස් ටික මෙල්ට් වෙලා තියෙන්නේ. අපි බලමු අඩිය පැත්ත හොඳට ෆ්‍රයි වෙලාද කියලා. රැයට සැහැල්ලු ආහාරයක් ගන්න කැමති කෙනෙක්ට මේ ඔම්ලට් එකත් එක්ක සුප් එකක් හදලා පාන් පෙත්තක් ටෝස් කරලා ගත්තා නම් හොඳට බඩ පිරෙන්න කන්න පුළුවන්. දැන් ඔම්ලට් එක ලිපෙන් බාගමු. මේ ඔම්ලට් එක රැට විතරක් නෙමෙයි අපිට උදේට කෑමට ගන්නත් පුළුවන් රසවත් ඒ වගේම ජනප්‍රිය කෑමක්. එහෙනම් ඔයාලත් මේ විදිහට ඔම්ලට් එකක් හදලා පවුලේ ඇත් එක්ක රස බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපිට කමෙන්ට් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි ආයෙත් අලුත් කෑමකින් හමු වෙමු. ඔයාලට මගේ වීඩියෝ වලින් දැනුමක් ප්‍රයෝජනයක් තියෙනවා නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේ මේ ළඟ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයගලන්ට වීඩියෝ දාපු ගමන් බලන්න පුළුවන්.